මම අකිල බණ්ඩාර. මගේ රිසල්ට් එක A3යි. මාතලේ දිස්ත්‍රික්කයෙන් 172. මම ඒ ලෙවල් වලට තෝරගත්තේ සිංහල, භූගෝල විද්‍යාව, ඉතිහාසය. මම සිංහල වලට ක්ලාස් ගියේ ජනක සර්ගේ. ෆස්ට් ටයිම් මගේ රිසල්ට් එක B1යි C2යි. සෙකන්ඩ් ට්‍රයි එකේ A3ක් තියෙනවා. ඇත්තටම මං හිතපු රිසල්ට් එකට මට යන්න පුළුවන් වුණා. ඒ තැනට එන්න ජනක සර් මට ලොකු සපෝට් එකක් දුන්නා. සර්ගේ මඟ පෙන්වීම යටතේ මට ගොඩක් තැන් ගැටලු තිබ්බ තැන් නිරාකරණය කරගන්න පුළුවන් වුණා. සර් දුන්න හැම ටියුට් එකක්ම හැම නෝට් එකක්ම පැහැදිලිව මට තේරුණා. ඒක හින්දා මට හොඳට එක්සෑම් එක කරගන්න ධෛර්යයක් වගේ හම්බ වුණා. සෙකන්ඩ් සයි එකෙත් තෝරගත්තේ ජනක සර්. ඒක හින්දා මට මේ සැරේ මාර විදිහට සර්ගේ සපෝට් එක මාර විදිහට හම්බුණා. ඔයාලටත් කියන්නේ ජනක සර්ගේ වගේ ක්ලාස් එකකට එන්න, ඒ වගේ සර් ළඟින් ඉස්සරහට යන්න පුළුවන්. ඔයාලගේ අභියෝග ජය ගන්න පුළුවන්. අනාගතේ හදාගන්න ඒ වගේ තැනකට එන්න නම් මේ වගේ ගුරුවරු අපිට හම්බෙන්න ඕනේ. මට ඒ වගේ ගුරුවරු තුන්දෙනෙක් හම්බුණා. ඒ අතරින් ජනක සර් කියන්නේ මට ලොකුම හයියක් වුණ සර් කෙනෙක්. ඇත්තටම සර්ට ගොඩක් පිං.